හෙලෝ යාළුවනේ, සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Facebook page එක රීච් එක ගැන. ඉතින් යාළුවනේ ඔයාටත් පුළුවන් ඔයාගේ page එකට මේ වගේ රීච් එකක් හදාගන්න. අපිත් එක්ක දිගටම රැඳිලා හිටියොත් අපේ වීඩියෝ ෆලෝ කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් යාළුවනේ අපේ මේ page එකේ views තියෙනවා මිලියන 34.3ක්. ඒ වගේම රීච් එක තියෙනවා මිලියන 8.5ක්. අන්තිම දවස් 28ට ෆලෝවර්ස්ලා ඇවිල්ලා තියෙනවා 24,000ක් අපේ මේ පේජ් එකට. අපි බලමු දැන් කොහොමද පෝස්ට් වලට වීව්ස් ඇවිල්ලා තියෙන්නේ, පෝස්ට් රීච් වෙලා තියෙන්නේ කොහොමද කියලා. යාළුවනේ Facebook එකේ පෝස්ට් වලට වැඩිය ඉක්මනට රීච් වෙනවා මේ වීඩියෝස්. ඒ හින්දා ඔයාලගේ පේජ් එකේ මේ පෝස්ට් වලට අමතරව ඔය වීඩියෝ ක්ලිප්ස් අරන් මනම් ඒවා අප්ලෝඩ් කරලා බලන්න. ඔය ඉක්මනට ෆලෝවර්ස් එන විදියක් තමයි Facebook එකේ ඔය රීල්ස් කියලා තියෙනවා. ඒ විදිහට අප්ලෝඩ් කරා ඉක්මනට ෆලෝවර්ස් එනවා ඒ විදිහට. සාමාන්‍යයෙන් මම නම් දවසට වීඩියෝස් 3-4ක් වගේ තමයි දාන්නේ. ඔයාලට ඊට වැඩි වුණත් අවුලක් නෑ. කොහොමත් මේක ලිමිට් එකක් නෑනේ පෝස්ට් අප්ලෝඩ් කරන. ඉතින් ගයිස් මම මේ වීඩියෝ එකේ පෙන්නන්නේ ඔයාලට මගේ පේජ් එක රීච් වෙලා තියෙන විදිය, මේ හරියට පේජ් එකක් නිවැරදිව රීච් වෙන විදියට හදාගන්නේ කොහොමද කියලා මං ඉදිරියේදී වීඩියෝ එකක් අරගෙන එන්නම් ඔයාලට. ඉතින් මේකෙදි බලමු කොහොමද අපේ පේජ් එක රීච් වෙලා තියෙන්නේ, මොන වගේ ඔඩියන්ස් එකක්ද අපිට එකතු වෙලා තියෙන්නේ, ඒ වගේම අපි පෝස්ට් දාන්න හොඳම ටයිම් එක මොකද්ද කියලා බලමු මේකෙදි. මේ ඉතින් යාළුවනේ අපේ පේජ් එකේ වැඩියෙන්ම රීච් වෙලා තියෙන්නේ රීල්ස් දාපුවා තමයි. ඉතින් ඔයාලටත් රීල්ස් දාලා ඔයාගේ පේජ් එක අප් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු යාළුවනේ අපේ පේජ් එකේ පෝස්ට් දාන්න හොඳම වෙලාව මොකද්ද කියලා. මෙතන අන්තිම දවස් 28ට අදාළව මේ most active time එක පෙන්නනවා දවස් 7ේම ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් එක්සැම්පල් එකක් ගත්තොත් මේ මන්ඩේ වල උදේ 6ට තමයි හොඳම වෙලාව පෝස්ට් අප්ලෝඩ් කරන්න. මේක ඉතින් පේජ් එකකින් පේජ් එකට වෙනස් වෙනවා. සමහර විට ඔයා වෙන වෙලාවක් වෙන ටයිම් එකක් වෙන්න පුළුවන්. ඔඩියන්ස් එක අනුව වෙනස් වෙනවා. අපේ පේජ් එකේ වැඩිපුරම ඉන්නේ අවුරුදු 25ත් 34ත් අතර අය 52.7ක් ඉන්නවා. දෙවෙනිවට වැඩියම අවුරුදු 18ත් 24ත් අතර. මෙතන පෙන්නනවා මෙන්ස් වුමන්ස් කියලා දෙකම. අපේ මෙන්ස් තමයි වැඩිපුරම ඉන්නේ. අවුරුදු 25ත් 34ත් අතර මෙන්ස්. අපේ පේජ් එකේ වැඩිපුරම ඉන්නේ මොන සිටි එකේ අයද කියලා මෙතන අපේ පේජ් එක නම් කොළඹ දිස්ත්‍රික්කේ ඉන්නේ. කන්ට්‍රි එක ගත්තාම අපේ 86ක් ශ්‍රී ලංකන් ඔඩියන්ස් එකක් ඉන්නේ අපේ පේජ් එකේ. 1.6ක් ඉන්නවා ඉන්දියන්. UAE වල ඉන්නවා 2.1ක්. ඒ විදිහට තමයි පෙන්නන්නේ. ඉතින් යාළුවනේ අපේ පේජ් එකේ ඉන්නවා මේ වෙනකොට ෆලෝවර්ස්ලා ඉන්නවා 3,10,000 ගාණක්. ඉතින් මේ විදිහට ඔයාගේ පේජ් එකත් අප් කරගන්න පුළුවන්. ඔයා දාන ෆොටෝස් වීඩියෝස් වෛරල් කරගන්න. ඉතින් යාළුවනේ හරියට වෛරල් වෙන විදිහට Facebook page එකක් A to Z හදන්නේ කොහොමද කියලා මං ඉස්සරහා වීඩියෝ එකකින් අරන් එන්නම්. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක් යාළුවනේ.